Hello guys, welcome to Chamath Gimmani YouTube channel. Guys, ඉතින් මේ තියෙන අපේ ෆෑම් ජෑම් එකමුතුව දෙවනි වරට සංවිධානය කරන බීම දන්සල. ඉතින් ඇත්තටම මං කියන්න ඕනේ, ඉතින් අපේ බත් දන්සලකුයි බීම දන්සලකුයි හැම අවුරුද්දෙම අපි වෙසක් වලට සංවිධානය කරනවා. ඉතින් අපේ බත් දන්සලේ වීඩියෝ එක දැනටමත් මගේ channel එකේ තියෙනවා. ඉතින් බැලුවේ නැත්තම් අනිවාර්යයෙන්ම මගේ channel එකට ගිහිල්ලා ඒ වීඩියෝ එකත් බලන්න. ඉතින් ඒ වගේම තමයි මගේ වීඩියෝ එනකම් බලන් හිටපු අයගෙන් ඇත්තටම මම සමාව ඉල්ලන්න ඕනේ. මොකද ඇත්තටම මට වීඩියෝස් දාන්න පරක්කු වුණේ. ඇත්තටම මං සනීප නැතුව හිටපු නිසා. ගයිස් ඉතින් ඒ වගේම තමයි තව දෙයක් මං කියන්න ඕනේ. ඉතින් අපේ බත් දන්සලේ අපි කෑම 800කට වඩා දීලා තිනවා. ඉතින් ඒ වගේම තමයි බීම දන්සලත් අපිට කප්ස් 800කට වඩා දෙන්න පුළුවන් වුණා. ඉතින් ඇත්තටම මේකට සපෝට් කරපු අපේ ඥාතීන්ට තමයි අපි මේකට thank you කරන්න ඕනේ. ඉතින් ඒගොල්ලන්ට ගොඩක් thank you කරනවා ඒගොල්ලන්ගේ මූල්‍යමය ශ්‍රමය සහ දීපු ඒ සපෝට් එකට. ඉතින් ඇත්තටම ගොඩක් thank you. හැමෝටම ආදරෙයි කියලා තමයි මට කියන්න තියෙන්නේ. සොයලා බැලුවොතින් ගයිස් ඉතින් ඇත්තටම අපේ බත් දන්සල සහ බීම දන්සල දවස් දෙකේම අපේ වැඩිහිටි සහ අපේ තරුණ ඥාති සෙට් එකම මාර විදියට එන්ජොයි කරා ඒ දවස් දෙක. මාරම සතුටින් තමයි ඒ දවස් දෙක ඇත්තටම ගත කරේ. මොකද ඇත්තටම දන්සලක් දෙනවා කියන්නේ ඒක වෙනමම සතුටක්. ඉතින් ඒ වගේම තමයි අපේ දන්සලට ආපු අයත් ඒ විදියටම අපේ කෑම එක රසට කාලා ඒ වගේම බීම එක රසට බොන්න ඇති කියලත් අපි හිතනවා. ගයිස් ඉතින් ඕගොල්ලෝ බලනවා ඇති මේ කවුද කියලා. Behind the scene ඇත්තටම අපේ ක්ලීනින් වැඩවලට ගොඩාක් සපෝට් කරන අංකල් තමයි අපේ මේ ඉන්නේ. ඉතින් එයාට අපි ආදරේට කියන්නේ ලොතරැයි අංකල් කියලා. ඉතින් එයා තමයි ඉතින් පොඩි ඇක්ෂන් එකක් දැම්ම මගේ වීඩියෝ එකක ඉන්න ඕනි කියලා. ඉතින් එයාවත් මම පොඩ්ඩක් කැප්චර් කරගත්තා. දන්සල දන්සල. කොහොමද ගිහිල්ලා ඉඳගෙන ඉන්න අපේ මේ. සෙනුසේ අයි. බීම රසයිද? ඔව්. ඔය බීලා වෙන්නම රසයිද කියලා.. ගයිස් ඉතින් ඒ වගේම තමයි මම මේක අවස්ථාවක් කරගන්නවා මුල්‍යමය වශයෙන් මේ දන්සලට සපෝට් එක දීපු අපේ ඥාතීන්ට thank you කියන්න. මගේ අම්මා ඇතුළුව සපෝට් කරපු, ඒ කියන්නේ ඇත්තටම උයන්න සහ බීම හදන්න සපෝට් කරපු සියලුම අයටත් thank you කරන්න ඕනේ. දවස් දෙකේම දන්සලට ආපු අයටත් මම මේක අවස්ථාවක් කරගන්නවා thank you කරන්න. ඉතින් ඒ වගේම තමයි ලබන අවුරුද්දේ අනිවාර්යයෙන්ම මේ දන්සල මේ විදියටම අපි තියන්න ප්ලෑන් කරලා තියෙනවා. ගයිස් තව දෙයක් කියන්න ඕනේ. ඉතින් මේ වගේ ෆැමිලි වීඩියෝස් තවත් ඉස්සරහට එන්න තියෙනවා. ඉතින් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා අයිනේ තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරලා අනිවාර්යයෙන්ම ටච් එකේ ඉන්න මගේ වීඩියෝස් බලන්න. Thank you guys. එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බෙමු. Bye. මේ කානయ్య සෙව්වක් අය නෑ බං. මේ තුන්වෙනි කේක් එක කපන්නේ. එක නෑ බං, 10 පාරක් විතර. 10 පාරක් කියන ඉවල තුන්වෙනි කේක් එක කපන්නේ.